ගොඩක් කාලෙකට පස්සේ තමයි මේ වීඩියෝ එක කරන්නේ. වීඩියෝස් කරන්න බැරි වුණා මගේ අනිත් ප්‍රොජෙක්ස් එක්ක. එනිවේ හේතු කියන්න අවශ්‍ය නෑ. ඉතින් මේ වීඩියෝ එකේ මම පෙන්නන්නේ අලුත් ටූල් එකක්. මන් දන්න කෙනෙක් හදපු ටූල් එකක්. මේක keyword research වලට ඩිසයින් කරලා තියෙන්නේ especially for keyword research, right? ඉතින් මේක බලමු මොකද්ද මේ ටූල් එක කියලා. අපි මේකින් මොනවද කරන්න පුළුවන්, ඇයි මේ අපි ටූල් එක පාවිච්චි කරන්න. හැමදාම කියන වගේ සබස්ක්‍රයිබ් කරන්න keyword research නැත්නම් SEO, internet marketing මේ වගේ දේවල් ඉගෙන ගන්න ඕන නම්, මේ වලින් සල්ලි හම්බ කරන්න ඕන නම්, හරි ස්ටඩි සිස්ටම් එකක් හදා ගන්න ඕන නම් සබස්ක්‍රයිබ් කරන්න. අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක යම් කිසි දෙයක් ගත්තා නම් දෙන්න ලයික් එකක්. I really appreciate it. එහෙනම් යමු මේ ටූල් එකට. මේ ටූල් එකේ නම තමයි keyword chef tool. ඉතින් මම ඔන්න දැන් මේ වෙබ්සයිට් එකේ ඉන්නේ keywordchef.com කියන වෙබ්සයිට් එකේ ඉන්නේ. පේනවා ඇති හරි simple looking වෙබ්සයිට් එකක්. ගොඩක් විස්තර දාලා නැහැ, complicated කරලා නැහැ. ඉතින් මේකේ තියෙන්නේ credits system එකක්. හරියට keywords everywhere කියන tool එක වගේ. ඉතින් thousands credits දෙනවා account එකක් create කරනකොට ඔයාට ඉස්සෙල්ලාම හදනකොට. ඉතින් මම click කරන්නම් buy more කියන එක. මේකේ තියෙනවා packages තුනක්. එකක් තියෙනවා $20, අනිත් එක $100, අනිත් එක $250. ඉතින් ඔයාට 1000 credits දෙන හින්දා free test කරලා බලන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. ඉතින් මේකේ main areas හතරක් පෙන්වන tool එකේ. ඔයාලට පේනවා ඇති clear search intent කියලා එකක් තියෙනවා. right, ඊට පස්සේ තියෙනවා smart wildcard search කියලා. ඔයාලට පේනවා ඇති best asterisk දාලා for chefs දැම්මොත් නැත්නම් you can cook asterisk කියලා දැම්මාලා දාලා in the video in the oven කියලා දැම්මාම එහා related keywords tool එක අරගෙන එනවා. අනිත් එක තමයි automatic save reports. ඒ කියන්නේ ඔයා search කරන, ඔයා check කරන keywords automatically save වෙනවා කිසිම ප්‍රශ්නයක් නැතුව. මොකද ආයිමත් ඔයාට ඒ keyword එක ආයිමත් search කරන්න ඕනේ නැහැ. මොකද credits ඔයාට ඒකට යන නිසා. ඉතින් මේක තමයි real time SERP analysis කියන එක තමයි මම ආසම. මොකද මේකෙන් tool එක අරගෙන එනවා ඔයාලට පේනවා ඇති keywords have forums and other user generated content, right? මොකද ඒක තමයි sign එකක්. ඔයාලට user generate content තියෙනවා කියන්නේ ඇත්තටම SERP එක ටිකක් weak කියන එක. ඉතින් ඒක බලා ගන්න පුළුවන් මේ tool එකට. ඉතින් ඒක තමයි මගේ ඇත්තටම ආසම මේ tool එකේ තියෙන feature එක. page එකේ පල්ලෙහා මෙන්න මේ වගේ හතරක් තියෙනවා. want a peek කියලා අහනවා. ඒ කියන්නේ මේ report save වෙලා තියෙන්නේ. right, best for chefs, so best asterisk for chefs තියෙනවා, pizza crust තියෙනවා, ඊට ඉස්සරහා තියෙනවා 789 219 මේවා credits. මේවා click කරාට ඔයාගේ credits යන්නේ නැහැ. මොකද මේවා already save වෙලා තියෙන්නේ. මේක මේ පෙන්නනවා. දැන් මෙතන තියෙනවා මගේ මේ වෙනකොට 934 credits, right? මම එකක් click කරන්නම්. right, දැන් මේ තියෙන්නේ ඒකට අදාළ keyword set එක. මගේ credits තාමත් තියෙනවා 934ක්. එහෙම්ම තාමයි credits තියෙනවා. මොකද කිසිම credit එකක් මගෙන් යන්නේ මගේ account එකෙන් යන්නේ නැහැ. මේවා තමයි තියෙන keywords. දැන් මම click කරන්නම් my reports කියලා. මම ඉස්සෙල්ලා එකක් කරා. මේ තියන්නේ ඒක DJ controller කියලා නිකන් මම කරපු එකක්. එහෙනම් අපි පොඩි keyword research එකක් කරමු. අපි මොකක් හරි student laptop වගේ එකක් student laptop කියලා type කරලා බලමු. search කියලා click කරා. ඊට පස්සේ පොඩි වෙලාවක් යනවා keywords ideas එක අරගෙන එන්න.
පොඩ්ඩක් වෙලා වහම ඉන්න. right. මොන දැන් මේ තියෙන්නේ categories 5ක keywords. questions, best තියෙනවා, compare කියලා තියෙනවා, how to කියලා තියෙනවා, most කියලා තියෙනවා. ඉස්සරහා තියෙනවා keywords. දැන් උඩින්ම තියෙන්නේ select වෙලා questions කියන එක. දැන් බැලුවොත් what is student laptop, ඊට පස්සේ ගොඩක් තියෙනවා අපිට පේන ඇති. How much is student laptop, right? What to look for when buying a student laptop. මේල questions type. ඒ කියන්නේ 33ක් තියෙනවා මෙතන keywords, how much memory, then ගොඩක් දේවල් තියෙනවා, right? දැන් ඊළඟ section එක තමයි best කියන එක. අපි දැන් best කියන එකට ගියොත් මේ තියෙන best කියන එක. දැන් පේනවාද best student laptop for students, best student laptop for laptop 2020 මේ වගේ තියෙනවා. compare කියන එක තියෙන්නේ student laptop or Chromebook නැත්නම් student laptop versus laptop මේ වගේ versus නැත්නම් or කියන එකත් එක්ක එන කියන්නේ compare කරන keywords තමයි මේ third compare tab එකේ තියෙන්නේ, right? and how to කියන එක ගත්තොත් how to එකේ නම් තියෙන්නේ keywords දෙකයි. how to get a student laptop කියලා keywords දෙකයි තියෙන්නේ. අපි යමු ඊළඟට most කියන එකේ the most popular student laptop, most durable student laptop මේ වගේ keywords 5ක් තියෙනවා. දැන් මේන keywords එකකින් ඔක්කොම එක ගාන නෙමෙයි, keyword එකකින් keyword එකට වෙනස් වෙනවා, right? මට මේ ඔක්කොම check කරන්න ඕනේ. ඒක නිසා මම questions කියන එක tab එක විතරක් ටික් කරලා අනිත් ඒවා untick කරනවා. best එක වැඩක් නැහැ, compare වැඩක් නැහැ, මේ ටික වැඩක් නැහැ. questions කියන එක keywords තියෙනවා 33ක්, right? ඒක මම get keywords කරනවා, right? ඔන්න දැන් මේ තියෙන්නේ student laptop කියන එකට ඊට related questions type, so question type keywords, right? මෙතන තියෙනවා search කියලා තියෙනවා, click කරන්න පුළුවන්. මම click කරන්න, right? මෙතන මේ තියෙන්නේ එක කියලා පේනවා, right? මේ එක කියලා කියන්නේ ඇත්තටම user generated content එකක් තියෙනවා කියන එක. ඒ කියන්නේ මේ Quora, right? ඉතින් මේක තමයි අර easy keyword එකක් හඳුනගන්න විදිය. ඉතින් මෙතනදී වැරදියට තේරුම් ගන්න එපා. මෙතන මේ එකක් තිබුණා කියලා අපිට ඒක easy keyword එකක් කියලා කියන්න බෑ. ඇත්තටම user generated contents කීපයක් තියෙන්න ඕන, right? ඒ කියන්නේ SERP එකේ කීපයක් තියෙනවා නම් ඇත්තටම ඒක හොඳ sign එකක්. මම ඒක ඉස්සෙල්ලත් ඔයගොල්ලන්ට පෙන්නලා තියෙනවා. මෙතන පෙන්නන්නේ exactly user generated content එකක්. මේකට හොඳම උදාහරණයකට මම යන්නම් මොකද්ද මේක තමයි list එක. දැන් මේක save කරගත්තා ඉස්සෙල්ලා කරපු එක. P0 එක නෙමෙයි මට පෙන්නන්න ඕනකම තිබ්බේ. මට පෙන්නන්න දැන් මෙතන තියෙනවා දෙකක්. මෙතන තියෙන Reddit එක තියෙනවා. ඊට පස්සේ තව forum එකකුත් තියෙනවා. කියන්නේ user generated content එක. ඔකේ දැන් මෙතන මේ මට ඕනනම් keyword එක මෙතනින් copy කරන්න පුළුවන්. නැත්නම් මේක මම click කරොත් මේක යන්නේ එළියට, right? මෙන්න real time search එක තමයි මෙතන පෙන්නන්නේ. Google එකේ එන ඔයාලට පේනවා ඇති. පල්ලෙහාට ගියත් පේනවා forum එකක් තියෙනවා. so Reddit තියෙනවා, forum එකකුත් තියෙනවා. දැන් ඒක තමයි අපේ keyword chef tool එකෙන් පෙන්නුවේ, right? ඉතින් ඉස්සෙල්ලා කිව්වා වගේ මෙතන තියෙන්න මොනවද user generated content තියෙන්න හොඳ sign එකක්. ඕක තමයි keyword chef tool එකෙන් කරන්න පුළුවන්. ඔයාලා දන්නා මම key search එකේ big fan කෙනෙක්. key search එකේ තව
දේවල් තියෙනවා කරන්න පුළුවන්. keyword research එක විතරක් නෙමෙයි, right? අනිත් website rank වෙලා තියෙන දේවල් බලන්න පුළුවන්. ගොඩාක් තියෙනවා. අතරම content assistant කෙනෙක් ඉන්නවා. මේ වගේ ගොඩක් දේවල් තියෙනවා. ඉතින් ඔයාට keyword research එක විතරක්ම කරන්න ඕන, right? දැන් අනිත් system එක නෙමෙයි, අනිත් tool එක ඇවිල්ලා keywords everywhere tool එක සමහර කට්ටිය පාවිච්චි කරනවා keyword research වලට විතරක්ම. like කියන්නේ keywords විතරක් හොයාගන්න, right? ඉතින් එහෙම හිතුවොත් මේ keyword chef කියන tool එක ඔයාට ප්‍රයෝජනවත් වේවි. එහෙනම් වැඩි කියන දෙයක් නැහැ. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. ගිලන